හොඳයි සුබ දවසක් සියලු දෙනාටම. එහෙනම් ඔන්න අද දවසෙත් ඔයාලා සම්බන්ධ වෙලා ඉන්නවා ලංකාවේ IELTS සම්බන්ධයෙන් සිංහලෙන් ඉතාම සරලව ඔයාලත් එක්ක කතා කරන එකම YouTube channel එකත් එක්ක. එහෙනම් ඔන්න අද දවසෙත් අපි ඉතාමත් වැදගත් එකක් තමයි කතා කරන්නේ. ඒ තමයි ගොඩක් වෙලාවට ඔයා දන්නවා IELTS ස්පීකින් වලදී සමහරවිට ඔයාගෙන් question එකක් අහනවා but you don't know the answer. ඔයා උත්තරේ දන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවකට ඔයා I don't know the answer කියන එක හෝ නැත්නම් ඔයා නිශ්ශබ්දව ඉන්න එකෙන් ඔයා දන්නව අනිවාර්යෙන් ඔයාට ඔයාගේ ස්කෝර් එක අඩු වෙනවමයි. ඔයාට ලකුණු අඩු වෙනවා. හැබැයි එහෙම කරගන්නේ නැතුව මේ වගේ ඇන්ස් එක නොදන්න අවස්ථාවක් ආවොත් කොහොමද ඒක අපි ගොඩ දාගන්නේ කියලා ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරනවා අවසන් වෙනකම් බලන්න. හරි එහෙනම් බලන්න මගේ අතේ මේ වෙලාවේ තියෙනවා කෙසෙල් ගෙඩියක් බනානා එකක්. හිතන්න කවුරු හරි කෙනෙක් ඉන්නවා මේ ලෝකෙ ඉන්න පුළුවන් බනානා ගැන මොනවත්ම දන්නේ නැති කෙනෙක්. එයාගෙන් අහනවා what is this? ඔන්න IELTS වලින් ප්‍රශ්න කියලා අහන්නකො. එහෙම නැහැ. නමුත් අපි එක්සැම්පල් එකකට ගන්න මේක. ඒ වගේ වෙලාවට අහපුවාම එක්කවාට කියන්න පුළුවන් I don't know කියලා එයාට නිශ්ශබ්ද ඉන්න පුළුවන් අනිවාර්යයෙන්ම හැබැයි එයාගේ ලකුණු කැපෙනවා. හැබැයි නමුත් IELTS වලදී මේ වගේ අවස්ථාවක් හම්බුනොත් ඔයා මොකද කරන්න ඕනේ? මතක තියාගන්න ඔයාට ලස්සනට වැඩේ කරන්න පුළුවන්. ඒ තමයි ඔයාට පුළුවන් දැන් ඔයා මේ මොකද්ද කියලා ඇහුවොත් ඔයා මේක දන්නවනම් ඔයාට කෙලින්ම මේක පෙන්නලා මේක මේ පීල් කරලා ඔයාට පොඩ්ඩක් කාලා මේක හොඳ රස කෑමක් මේකේ විටමින් මෙහෙම තියෙනවා කියලා ඔක්කොම කියන්න පුළුවන්. හැබැයි ඔයා මොනවත් මේ ගැන දන්නේ නැත්නම් ඔයා මොකද කරන්නේ? එතකොට මම පොඩ්ඩක් සරලව කියනවා. ඔයාට කියන්න පුළුවන් මේක පළතුරක්. මේක පිටපොත්ත කහ පාටයි. මේ වගේ පොඩි නැට්ටක් තියෙනවා. මං හිතන්නේ ගොඩක් වෙලාවට මේක ඇත්තටම ඉතාමත් පෝෂදායී ආහාරයක් වෙන්න ඕනේ. ලෝකේ ගොඩාක් ප්‍රසිද්ධ දෙයක් මේක. බලන්න ඒ වගේ පොඩ්ඩක් මේ කෙසෙල් ගෙඩියේ අන්තර්ගතය සහ ඒක භාවිතයන් ගැන දන්නේ නැතුව නිකන් වටේට පොදු පළතුරක් කියන එක අරගෙන නිකන් මේ බනානා ක්වෙස්චන් එක ගොඩ දානවා. ඔන්න ඔය විදිහටම තමයි ඔයාට පුළුවන් IELTS වලදීත් ඔයාට මේ tactful වෙලා මේ යොදාගත්ත අයිටම් එක මේ යොදාගත්ත ටෙක්නික් එකම යොදන්න ඔයා දන්නේ නැති ක්වෙස්චන් එකක් ඇහුවොත්. හොඳට මතක තියාගන්න IELTS වලදී කොයිම වෙලාවකවත් එයාලා ඔයාගේ දැනුමම ඉන්නේ නැහැ. එයාලාම ඉන්නේ ඔයාගේ language proficiency, language skill එක, language ability එක. දැන් as an example අපි මෙහෙම හිතමුකෝ. මම නිකන් උදාහරණයක් ගන්නවා මෙහෙම. අපි හිතමු what do you think about rocket science? නැත්නම් what do you think about the rocket engine? එහෙම ප්‍රශ්න අහන්නේ මම උදාහරණයක් නිකන් කිව්වේ. ඒ වගේ වෙලාවට දැන් මගෙන් පෞද්ගලිකව ඇහුවත් I don't know anything about that. ඇයි ඒ? අපි මම රොකට් එන්ජින් එක ඇත්තටම කියනවනම් මම YouTube එකවත් බලලා නැහැ. රූපයක්වත් මම දැකලා නැහැ. ඒක රොකට් එක විතරයි මම දැකලා තියෙන්නේ. අන්න ඔය වගේ ප්‍රශ්නයක් ඇහුවොත් අපි කොහොමද ඒක හැන්ඩල් කරන්නේ? ඔයාට කියන්න පුළුවන් මෙහෙම සරල දෙයක්. ප්‍රශ්නේ ඇතුළට යන්නේ නැතුව ප්‍රශ්නේ වටේ කැරකෙනවා. Actually, rocket engine is a very great invention. Most of the time, scientists deal with them. Nowadays, especially in America, they have been developing new techniques with new technologies with these rocket engines. Rocket is a vehicle. Especially people use it to travel space. බලන්න මම කියන දේවල් තේරුණාද? ඒ නිසා මතක තියාගන්න රොකට් එන්ජින් එක මොකක්ද ඒකේ අශ්ව බල දරවද ඒවා වැඩක් නැහැ අපිට. අපි දන්නේ නැහැ. ඒ නිසා ඔය පොදු කාරණා ටික ලස්සනට ඔයා කියන්න හැබැයි ෆ්ලුවන්සි එකෙන් ඔයා කියන්න ඕනේ. අන්න ඒ වගේ කතා කරගෙන යනකොට අනිවාර්යයෙන්ම ඔයාට ඒ කියන්නේ IELTS එකේ ස්පීකින් ටෙස්ට් එකේදී අදාළ ක්වෙස්චන් එක ගොඩ දාගන්න පුළුවන්. හරි. එතකොට මට මතක් වෙනවා මෑත කාලේ IELTS එක්සෑම් එකේදී ආපු එක පාස් පේපර් ක්වෙස්චන් එකක්. ඒකෙදි Q කාඩ් එකට ඇවිල්ලා තිබුණේ මේ සයන්ස් ගැන. සයන්ස් ප්‍රෝග්‍රෑම්ස් ගැන අහලා තිබුණේ. ඊට පස්සේ ටාස්ක් නම්බර් 3 එකේදී අදාළ කැන්ඩිඩේට් ගෙන් අදාළ ස්ටුඩන්ට් ගෙන් අහනවා ඒකේ සාමාන්‍යයෙන් මට මතක හැටියට ඒකේ අහන්නේ what are the scientific innovations කියලා. scientific innovations කියන්නේ නව සොයා ගැනීම වගේ දෙයක් අහන්නේ. බලන්න දැන් මේ වගේ දෙයක් ගත්තාම එක පාරට දැන් scientific innovations මෑත කාලේ සිදුවේව කිව්වොත් sometimes you are stuck. You don't have any idea. නමුත් ඔයා කොයිම වෙලාවකත් ඔයා කියන්නේ I am really sorry, I don't know the answer ඒවා කියන්නේ නැහැ. හරි. එතකොට අපිට මේ විදිහට උත්තර දෙන්න පුළුවන්. Science is a very beautiful subject. Most of the time, scientists have been working for
finding new things. They are called innovations. Innovations are very important for a country or of the world. Updates are very important for the people. Without that type of new things, people can't live for a long time. අන්න ඒ වගේ පොඩි දෙයක් ඔයාලට කතා කරන්න. දැන් ඔයා මේ වර්තමානයේ ගත්ත ඉනෝවේෂන්ස් ගැන කතා කරේම නැහැ. හැබැයි ඔයා සරලව කිව්ව සයන්ස් කියන්නේ බොහොම ලස්සන සබ්ජෙක්ට් එකක්. සයන්ටිස්ට්ලා හැමදාම මේ අලුත් සොයා ගැනීම කරන්න වද වෙනවා. ඒක ඊටම අවශ්‍යයි. ඒක නැතුව අපිට ජීවත් වෙන්න බෑ අනාගතයට යන්න. අන්න ඒ වගේ ප්‍රශ්නේ වටේ කැරකුණාම අනිවාර්යෙන්ම ඔයාට ඇන්සර් එක ලස්සනට හදාගන්න පුළුවන් සහ ඔයාට සාමාන්‍ය විදියට ලකුණු ටික ලබා ගන්න පුළුවන්. එතන මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයාලා වැදගත් කාරණයක් ඔලුවට ගන්න නැති කියලා. මොකද මේවා වැඩි කතා වෙන්නේ නැති දේවල්. නමුත් එක්සෑම් එකේදී කොච්චර පාඩම් කළා කොච්චර ප්‍රැක්ටිස් වෙලා ගියත් මේ වගේ එක්ස්පීරියන්ස් එකකට මුහුණ දැම්මොත් ඔයා ඇනෙනවා. ඒ නිසා ඇනගන්න නැතුව හරියටම IELTS එක්සෑම් එක හොඳට ස්කෝර් කරලා තමුන්ගේ ඩ්‍රීම් එකට යනවා නම් ඔන්න ඔයාලට අපේ YouTube channel එක හැමදාමත් බලන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම තාමත් channels එකේ subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි like කරලන්න අපේ වීඩියෝ වලට. ඔයාගේ යාළුවොත් IELTS කරනවා නම් මොන ක්ලාස් එකට සම්බන්ධ වුණත් එහෙම නැත්නම් තනියම ඉගෙන ගත්තත් කමක් නැහැ. අපේ channel එකේ යාට අනිවාර්යෙන් බලන්න කියලා කියන්න. එහෙනම් අනිත් එක තමයි ඔයාට මොන හරි IELTS සම්බන්ධයෙන් questions තියෙනවා නම් අනිවාර්යෙන් comment section එක විවෘතයි. comment එකක් දාන්න. ඊළඟ වීඩියෝ එක ඔයාගේ ප්‍රශ්නෙට උත්තරයක් වෙන්න පුළුවන්. Thank you very much. Have a great day.